මොහොතින් මොහොත වෙනස් වෙන තාක්ෂණය ගැන හොයන ඔයාව ඔන්න අදත් පිළිගන්නවා TechiQ LK අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත්ම වීඩියෝ එකකට. ඉතින් ඔයාලා මතක ඇති මම දිගටම කන්ටිනියු කරගෙන ආවා Aliexpress ගැන වීඩියෝ සීරීස් එකක්. ඉතින් අද අපි කතා කරන්නේ Aliexpress එක ගැන තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක්. ඉතින් ඔයාලට මතක ඇති මම මීට දවස් සති ගානකට කලින් ගෙනාවා Aliexpress එකේ new user bonus එකේ ආපු error එකක් ගැන. ඉතින් ඒ error එක ආවට පස්සේ අපිට Aliexpress එකේ new user bonus දාන්න බැරි වුණා. ඉතින් ඒ error එක ඇවිල්ලා දවස් සති දෙක තුනක් ගියාට පස්සේ ඒ Aliexpress එකෙන් මේ error එක අපිට fix කරලා දුන්නා. දැන් අපිට ආයෙත් Aliexpress එකේ new user bonus දාන්න පුළුවන්. හැබැයි මේ පාර ඒ කට්ටිය security පැත්ත ගොඩක්ම වැඩි කරලා තියෙනවා. ඉතින් අපි වෙනිදාට දාපු විදිහට දැම්මොත් අපේ new user bonus එක අනිවාර්යයෙන්ම cancel වෙනවා. ඉතින් ඔයාලට මතක ඇති මම කලින් විදිහට new user bonus එක දාන හැටි ගැනත් මම ඔයාලට වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් අද මම ඔයාලට කියන්නේ අලුත් වෙච්ච Aliexpress වෙබ්සයිට් එකේ කොහොමද new user bonus එකක් successful වෙන විදිහට කොහොමද දාගන්නේ කියලා. ඉතින් මම මේක පියවර 10ක් යටතේ ඔයාලට කියා දෙන්න හිතන් ඉනවා. ඉතින් මේ විදිහට කරොත් මම රෙකමන්ඩ් කරනවා අනිවාර්යයෙන්ම ඔයාගේ කිසිම ඕඩර් එකක් කැන්සල් වෙන්නේ අනිවාර්යයෙන්ම ඔයාගේ ඕඩර් එක සක්සස් වෙනවා. ඒක නිසා දිගටම මේ වීඩියෝ එකත් එක්ක රැඳී සිටින්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. හොඳයි. ඉතින් මගේ පළවෙනි පියවර තමයි ඔයාලට කියලා දෙන. ඔයාලා ෆෝන් එකෙන් නම් මේ ඕඩර් එක දාන්න හිතන් ඉන්නේ. ඔයාලා අනිවාර්යයෙන්ම ඔයාගේ Aliexpress app එක uninstall කරලා දාන්න ඕන. ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ location on වෙලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම location off කරන්න. ඔයා PC එකෙන් එහෙම නැත්නම් desktop mode එකෙන් දාන්න හිතන් ඉන්නවා නම් ඒ කියන්නේ ඔයාගේ laptop එකක් හරි computer එකක් හරි use කරලා ඔයා අනිවාර්යෙන් ඔයාගේ location එක off කරන්න. ඉතින් Windows 10 වල බොහොමත්ම ලේසියෙන් location එක off කරන්න පුළුවන්. බොහොමත්ම ලේසියෙන්. ඉතින් ඒ ගැන මම වැඩි කතා කරන්නේ නැහැ. මොකද මම කලින් මේ location off කරන එක සම්බන්ධව මම ඔයාලට කියලා දීලා තියෙනවා. හොඳයි. ඊට පස්සේ අපි කතා කරමු අපේ දෙවනි ස්ටෙප් එක ගැන. ඉතින් මම දෙවෙනි ස්ටෙප් එකේදී ඔයාලට රෙකමන්ඩ් කරනවා බ්‍රවුසර් එකක්. ඔයාලට මතක ඇති අපි කලින් පාර new user bonus එක දැම්මේ Google Chrome කියන වෙබ් බ්‍රවුසර් එක use කළා. අපි ගොඩක් කට්ටිය පාවිච්චි කරන Google Chrome වෙබ් බ්‍රවුසර් එක use කළා. හැබැයි මේ පාර Google Chrome වලින් දැම්මොත් අනිවාර්යයෙන්ම අපේ bank card එකේ address එක track වෙලා අනිවාර්යයෙන්ම අපේ order එක cancel වෙන ඉඩ කඩ වැඩි. ඉතින් ඒකට අපිට data security පැත්තෙන් විශේෂයෙන්ම data encryption එක පැත්තෙන් ගොඩක් වගකීමක් දරන ගොඩක් සේවා එක පැත්තෙන් නෙවෙයි user එක පැත්තෙන් data secure කරන සුපිරි වෙබ් බ්‍රවුසර් එකක් අපිට ගන්න වෙනවා. ඉතින් එහෙම වෙබ් බ්‍රවුසර් එකක් තියෙනවද? ඔව් තියෙනවා. ඒක තමයි Brave වෙබ් බ්‍රවුසර් එක කියන්නේ. ඉතින් මේක අලුත් වෙබ් බ්‍රවුසර් එකක් නෙවෙයි. මීට ගොඩක් කාලයකට කලින් ආපු වෙබ් බ්‍රවුසර් එකක්. ගොඩක් කට්ටිය මේ ගැන දන්නවා ඇති. ඉතින් ඔයාලා මේ ගැන දන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම ඔයාලට වෙනවා Brave බ්‍රවුසර් එක ඔයාගේ ෆෝන් එකට හරි ඔයාගේ ලැප්ටොප් එකට හරි ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඔයා ෆෝන් එකෙන් දානවා නම් ඔයාලට පුළුවන් බොහොමත්ම ලේසියෙන් Play Store එකෙන් හරි App Store එකෙන් හරි ගිහිල්ලා සර්ච් කරන්න Brave browser කියලා. Brave browser කියලා සර්ච් කරාට පස්සේ ඔයාලට පේනවා Brave browser එක. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ලේසියෙන්ම ඉන්ස්ටෝල් කරගන්න එක. ඉතින් දැන් නම් මම ඔයාලට පේනවා ඇති මගේ ෆෝන් එකේ නම් මේ වෙද්දිත් මම වෙබ් බ්‍රවුසර් එක Brave වෙබ් බ්‍රවුසර් එක ඉන්ස්ටෝල් කරගෙන ඉන්නේ. හොඳයි. ඉතින් මම Brave වෙබ් බ්‍රවුසර් එක ගැන පොඩ්ඩක් කියනවා. Brave වෙබ් බ්‍රවුසර් එකේ තියෙනවා shield එකක්. ඒ shield එකෙන් අපිට පෙන්නන අනවශ්‍ය ඇඩ්වර්ටයිස්මන්ට් ඒ කට්ටිය ක්ලෝස් කරනවා. ඒ වගේම මෙයාගේ තියෙනවා ක්‍රිප්ටෝ කරන්සි පොඩි earning scene එකක්. ඉතින් මෙයාලා BAT කියන ක්‍රිප්ටෝ එක අපි වෙබ් බ්‍රවුසින් කරනවට අපිට පේ කරනවා. ඒ කියන්නේ අපි මේකෙන් වෙබ් බ්‍රවුසින් කරනවා නම් අපි මේකෙන් වෙබ්සයිට් ගැන හොයනවා නම් අනම්මනම් කරනවා නම් ඒ කට්ටිය අපිට මේ ක්‍රිප්ටෝ කරන්සි එකෙන් පොඩි මුදලක් අපිට ගෙවනවා. ඉතින් ඒක ඉතින් අපිට අවුරුදු ගාණක් පාවිච්චි කරලා අපිට ඒක ලංකාවේ මුදලින් එක්ස්චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා ක්‍රිප්ටෝ කරන්සි ගැන දන්නවා නම් මේ ගැන දන්නවා ඇති. හොඳයි. ඉතින් දැන් ඔයාලා අනිවාර්යයෙන්ම Brave වෙබ් බ්‍රවුසර් එක ඉන්ස්ටෝල් කරගෙන ඇත්තේ. ඊට පස්සේ අපි කතා කරමු අපේ third step එක ගැන. ඒ කියන්නේ තුන්වෙනි step එක ගැන අපි දැන් කතා කරමු. ඉතින් තුන්වෙනි step එකේදී අපි කරන්න ඕන
AliExpress එකේ verify කරපු account එකක් හදාගන්න එක. ඉතින් මම මෙතෙන්දි verify කරන හැටි ගැන කියලා දෙන්නේ නැහැ. මොකද මම හැම වීඩියෝ එකකම මේ AliExpress account එකක් මම verify කරනවා. ඉතින් මෙතන account එකක් verify කරද්දී ඔයාලට කියන්න ඕන මම ඔයාලට කියලා දුන්නා temp mail වලිනුත් අපිට මේ වැඩේ කරන්න පුළුවන් කියලා. හැබැයි new user bonus එක නම් temp mail වලින් දාන්න හිතන්නවත් එපා. මොකද temp mail ගොඩක් ඉක්මනින් track වෙනවා. ඒ කට්ටියට අල්ලා ගන්න ලේසින් temp mail වලින් temporary mail වලින් අපි මේ new user bonus එක දාන්න ගියොත්. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලා Google account එකක් අලුත්ම Google account එකක් create කරගෙන ඔයාගේ account එක verify කරගන්න ඕන. ඉතින් Google account එකකින් account එක verify කරගන්න හරිම lazy. ඉස්සෙල්ලම ඔයා Google account එකක් හදන්න. ඊට පස්සේ ඒ Google account එක AliExpress එකට ගිහිල්ලා ඒ account එකෙන් අපි register වෙන්න ඕන. තව account එකක් හදන්න ඕන AliExpress එකේ. ඉතින් ඒ account එකේ ඔයාගේ password එක දුන්නාට පස්සේ එයාලා verify number එකක් කියනවා. ඔයාගේ email එකට ඒ verify number එක දෙන්න ඔයාලා type කරන්න ඕන. type කරාට පස්සේ ඔයාලා link වෙනවා Alibaba group එකේ verify කරන්න ඕන option වලට. ඉතින් ඔයාලට side bar එකක් එවි එහාට අදින්න. එකකින් ඔයා bot කෙනෙක්ද කියලා හඳුනා ගන්නවා. එහෙම නැත්නම් පොඩි චිත්‍රයක් මකන්න දෙවි. ඊට පස්සේ ඔයාට ඔයාගේ phone number එක හරි email එක හරි එයාලා ඉල්ලාවි. ඉතින් ඒ ඉල්ලන එකක් දෙන්න. වෙලාවකට email එක ඉල්ලනවා, වෙලාවකට phone number එක ඉල්ලනවා. ඉතින් මොනවා හරි දෙයක් දීලා ඔයාට ලේසියෙන්ම ඒ verification code එකක් එනවා. ඒ code එක දීලා ලේසියෙන්ම verify account එකක් හදන්න පුළුවන්. ඉතින් මේ process එක ගැන දන්නේ නැත්නම් ඔයාට පුළුවන් අපේ channel එකේ playlist එකක් හදලා තියෙනවා. ඒ playlist එකේ ඕන වීඩියෝ එකක් බලන්න. ඒකේ අනිවාර්යයෙන්ම ඔයාලට බලා ගන්න පුළුවන් AliExpress එකේ verify account එකක් හදන හැටි ගැන. ඔයාලට මේ උඩ වැටෙන card එකකිනුත් බලන්න පුළුවන් ඒ වීඩියෝ එක. ඊට පස්සේ අපි කතා කරමු 4 වෙනි step එක ගැන. ඉතින් මේ 4 වෙනි step එක කරන්නේ නැති වෙලා එක පාටම account එක create කරපු ගමන්ම order එක දාන්න ගියපු ගොඩක් කට්ටිය මේ වැඩේ අනා ගන්නවා. ඉතින් මම 4 වෙනි step එකේදී ඔයාලට කියලා දෙන්නේ ඔයාලා අර හදාගත්ත verify කරපු ඒ account එක අනිවාර්යයෙන්ම දවස් 2-3ක් පරණ වෙන්න තියන්න. ඉතින් පරණ වෙන්න තියනවා කියනලා මම මෙතනින් අදහස් කරේ ඔයාලා account එක හදපු දවසේ ඔයගේ cart එකට ඔයාලා දන්නවා ඉතින් cart එක මොකක්ද කියලා. cart එකට item කීපයක් add කරන්න. ඔයා ගන්න item එක මොන හරි item කීපයක් add කරන්න. ඒ වගේම store තියෙනවා. ඔයා ගන්න item එකේ store එක අනිවාර්යයෙන්ම ඔයාලා follow කරන්න. store 2-3ක් follow කරලා තියාගන්න. ඊට පස්සේ ඔයා දවස් 2-3ක් ඔයාගේ account එක පරණ වෙන්න තියන්න. ඉතින් ඒ දවස් 2-3 ඔයා order එක දාන්න යන්න එපා. යන්න හිතන්නවත් එපා. ඉතින් එහෙම ඉවසීමක් නැතුව එකපාරටම account එක හදලා order දාන්න ගියාට පස්සේ වෙන්නේ අපි pay කරන option එක hidden වෙන එක. ඒ කියන්නේ මෙයාලා අඳුන ගන්නවා ඔයා ඉක්මනටම මෙයා AliExpress ලා ඔයාව track කර ගන්නවා මේ විදිහට account එක පරණ වෙන්න නොදී එකපාරටම order දාගෙන යනකොට. ඉතින් මම ඒ error එක ගැන දැන් කිව්වා අනිවාර්යයෙන්ම ඔයාලා account එක දවස් 2-3ක් පරණ වෙන්න තියන්න ඕන. ඊට පස්සේ ඔයාලා කරන්න ඕන ඔයා Brave browser එකට ඇවිල්ලා Brave browser එකේ app එකෙන් නම් ඔයා දාන්නේ ඔයා phone එකකින් නම් දාන්නේ ඔයා Brave browser app එකට එන්න PC එකෙන් නම් දාන්නේ ඔයා Brave browser software එකට එන්න ඇවිල්ලා උඩ බලා ගන්න පුළුවන් ඉරිතුණ ඕනම browser එකක ඉරිතුණක් බලා ගන්න පුළුවන්. ඒ ඉරිතුණේ තියෙනවා new private window කියලා option එකක්. අන්න ඒ option එක උඩ එකපාරක් click කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ private window එක. ඉතින් මේ private window එක ගැන කිව්වොත් මේ private window එකේදී අපි කරන දේවල් data encrypted කරලා තියෙන්නේ. ඒ කියන්නේ Brave ලටවත් අපි කරන දේවල් ගැන බලා ගන්න බෑ. ඉතින් Brave ලටවත් අපි කරන දේ බලා ගන්න බැරි නම් කොහොමද AliExpress ලා අපි කරන දේ දැනගන්නේ? ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලා private window එකක් open කරගන්න ඕන. ඊට පස්සේ අපි කතා කරමු 6 වෙනි step එක ගැන. ඉතින් 6 වෙනි step එක නම් චූටි step එකක්. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා open කරගත්තු private window එකේ AliExpress කියලා search කරලා AliExpress official site එකට ගිහිල්ලා ඔයාලා අර verify කරපු AliExpress account එකෙන් sign in වෙන එක. ඉතින් sign in වෙන්න නම් ඔයාලා දන්නවා ඔයාගේ account එකේ password එක දෙන්න. ඊට පස්සේ sign in වෙනවා. බොහොමත්ම ලේසියෙන් ඔයාලට sign in වෙන්න පුළුවන්.
ඊට පස්සේ අපි කතා කරමු අපේ 7 වෙනි ස්ටෙප් එක ගැන. ඉතින් 7 වෙනි ස්ටෙප් එකේදී ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලගේ new user bonus එකේ යටතේ ඔයාලා සයිට් එකට ගියාට පස්සේ රුපියල් 2 item රතු පාටට පෙන්නනවා මෙන්න මේ වගේ. දැන් මම ඩෙස්ක්ටොප් එකෙන් යන නිසා මට මේ වගේ පෙන්නනවා. ඇප් එකෙන් උච්චද්දි එහෙමම පෙන්නනවා. එතෙන්දී ගිහිල්ලා ඒ රතු පාට බොක්ස් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් new user bonus එකට. එහෙම නැත්නම් රුපියල් 2කට කිව්වට දැන් ඩොලර් රේට් එක වැඩි වෙච්ච නිසා 250 270ක් වගේ මුදලකට දැන් මේකත් වැඩි වෙලා තියෙනවා. තව ටිකක් පවුනොත් මේක රුපියල් 3ට 4ට වගේ යන්න පුළුවන්. තව ඩොලර් රේට් එක වැඩි වුණොත්. ඉතින් ඒ ගැන හිතන්න එපා. රුපියල් 2 3 කියන්නේ පොඩි ගානක්නේ. ඉතින් ඔයාලා ඒ එන පැනල් එකෙන් ඔයාලට කැමති අයිටම් එක තෝරගන්න. අයිටම් එක තෝරගෙන 8 වෙනි පියවරේදී මම කියන විදියට ඔයාලා unpaid දාගන්න ඕන. ඒ කියන්නේ 8 වෙනි පියවරේදී ඔයාලා කරන්න තියෙන්නේ ඔයාගේ තෝරාගත්ත අයිටම් එක unpaid දාගන්න හැටි. දාගන්න එක තමයි ඔයාලට කරන්න තියෙන්නේ. ඉතින් unpaid දාගන්න හැටි ගැන අලුත් විදියට මේ new update එකෙන් පස්සේ unpaid දාගන්න හැටි ගැන මම වීඩියෝ එකක් කරා. මෙන්න මේ වීඩියෝ එක දැන් මේ මම ඔයාගේ thumbnail එකේ ෆොටෝ එකක් පෙන්නන්න. උඩ කාඩ් එකක් වැටේ ඒකෙනුත් ඔයාලට යන්න පුළුවන්. ඒ වගේම මම පල්ලෙහා description එකෙනුත් මේ වීඩියෝ link එක දාලා තියන්නම්. මේ විදියට ඔයා unpaid දාගන්න ඕන. දැන් මම මේ වීඩියෝ එක කියා දෙන්නේ නැත්තේ වීඩියෝ එකේ time එක වැඩි වෙන නිසා. ඉතින් unpaid දාගන්න බොහොමත්ම lazy මං කියන විදියට කරොත් unpaid දාගන්න ගැන පොඩ්ඩක් කියන්න ඕන. අපිට කලින් web money කියන option එක දුන්න payment method වල දැන් ඒ web money කියන option එක දෙන්නේ අපිට අපේ බෑන්ක් කාඩ් එකෙන්ම තමයි unpaid දාගන්න ඕන. ඒ ගැන මං වීඩියෝ එකක් කරා. ඒ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. unpaid දාගන්න හැටි ගැන ඉගෙන ගන්න. ඉතින් unpaid දාගන්න එන පට්ටම lazy වැඩ. ලොකු අමාරුවන්නේ අනිවාර්යයෙන්ම අපි unpaid දාගන්න ඕන. ඉතින් ගොඩක් කට්ටිය අහලා තිබ්බා මගේ කලින් වීඩියෝ එක බලලා ඇයි unpaid දාගන්නේ කියලා. unpaid දාගන්නේ අපේ card details track වෙන එක නවත්තන්න. ඒ වගේම අපේ address එක track වෙන එක නවත්තන්න. මේ වගේ ගොඩක් වාසි අපිට හම්බෙනවා මේ unpaid ගත්තට පස්සේ. ඒක නිසා අනිවාර්යයෙන්ම මේ user bonus එක success කරගන්න ඕන නම් මම recommend කරනවා unpaid දාගන්න කියලා. ඊට පස්සේ අපි කතා කරමු අපේ 8 වෙනි පියවර ගැන. ඉතින් මම 8 වෙනි පියවරේදී වලට කියනවා අපි අපේ item එක දැන් unpaid දාගෙනනේ තියෙන්නේ. ඉතින් unpaid දාගත්ත item එක පැය 4ක් යනකම් අපි නොගෙව ඉන්න ඕන. ඒ කියන්නේ අපි unpaid දාගත්ත item එක පැය 4ක් ගියාට පස්සේ අපි pay කරන්න ඕන. අනිවාර්යයෙන්ම unpaid දාගෙන පැය 4ක් 5ක් ඉඳලා pay කරන්න. නැත්තම් අපි unpaid දාගත් එකේ වැඩක් නැති වෙලා යනවා. ඒක නිසා 9 වෙනි ස්ටෙප් එක ගැන හොඳ අවධානයක් දෙන්න. මොකද ගොඩක් කට්ටිය unpaid දාගෙන ඒ වෙලාවෙම pay කරනවා ඕඩර් එක close කරගන්නවා. එහෙම කරන්න එපා. අනිවාර්යයෙන්ම unpaid දාලා පැය 4ක් 5ක් තියාගන්න. ඔයාලට පුළුවන් තරමක් මේ unpaid දාලා ඉන්න පුළුවන් නම් ඒක ගොඩක්ම හොඳයි. ඔයගේ ඕඩර් එක success වෙන්න. හොඳයි. ඊට පස්සේ 10 වෙනි ස්ටෙප් එකට අපි යමු. 10 වෙනි ස්ටෙප් එකේදී ඔයාලට කරන්න තියෙන්නේ unpaid දාගත්ත ඔයාගේ item එක බොහොමත්ම ලේසියෙන් pay කරන එක විතරයි. ඉතින් ඔයාලට unpaid ඔයාගේ account එකට ගියාට පස්සේ unpaid දාපු item එක බලා ගන්න පුළුවන්. ඒ item එක උඩ pay now කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. ඒ pay now බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට පෙන්නනවා එක box එකක්. එතෙන්දී ඔයාලට තෝරගන්න තියෙන එක option එකයි. ඒක තමයි add new card කියන option එක. අන්න ඒ card කියන option එකට ගිහිල්ලා ඔයාගේ bank card එක දෙන්න තියෙන්නේ. ඉතින් bank card එක පුරවන්න දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් අපේ playlist එක බලලා අපේ පරණ වීඩියෝ බලන්න. ඒ වෙයි මම බොහොමත්ම තේරෙන සිංහලෙන් ඔයාලට card details add කරන විදිය ගැන මම ඔයාලට කියලා දීලා තියෙනවා. හොඳයි. ඉතින් දැන් මම කියව විදියටම step 10කින් මම ඔයාලට new user bonus එක දාගන්න හැටි ගැන මම මේ වීඩියෝ එකෙන් කියා දුන්නා. ඉතින් ඒ වගේම මට මතක් කරන්න ඕන ඔයාගේ item එක pay කරාට පස්සේ ඔයාගේ සල්ලි කැපුණාට පස්සෙත් ඔයාගේ order එක close වෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ card එක track වෙලා. ඉතින් එහෙම වුණොත් ඔයාලට කරන්න තියෙන්නේ සතියක් සති දෙකක් වගේ කාලයක් ඉඳලා ආයිත් අලුතෙන් account එකක් හදලා ඔයාගේ browser එකේ cache data අයින් කරලා ආයිත් order එක දාන්න විතරයි වට තියෙන්නේ. ඉතින්
එහෙම එරෝස් එන්නේ වගේ කාඩ් එක ට්‍රැක් වුණාට පස්සේ ඒ වගේම මතක තියාගන්න ඔයා ඕඩර් දානවා නම් තව දානවා නම් ඇඩ්‍රස් එක වෙනස් කරන්න මතක තියාගන්න. ඇඩ්‍රස් එක කියන්නේ ඔයාගේ කන්ටැක්ට් නම, කන්ටැක්ට් නම්බර් එක, ඔයාගේ ඇඩ්‍රස් එක වෙනස් කරන්න පුළුවන් නම් ඒ විදිහට කරන්න. ඒවත් කරන්න. ඒ වගේම ඔයාට බැංක් කාඩ් දෙක තුනක් හොයාගන්න පුළුවන් නම් ඔයා ගාව තියෙනවා නම් මාරුවෙන් මාරුවට මේ විදිහට මං කියපු විදිහට account හදාහද ඔයාට පුළුවන් new user bonus එකෙන් item ගොඩක් ගන්න. ඉතින් ඒ වගේම මේ දවස්වල ගොඩක් කට්ටිය හොයන ප්‍රශ්නයක් තමයි අපේ item ගෙදෙට්ට එන්නේ නැති ප්‍රශ්නේ. විශේෂයෙන්ම තැපෑලෙන් දාන item ඇයි අපේ ගෙදෙට්ට එන්න පරක්කු වෙන ප්‍රශ්නේ. ඉතින් ඒකට මම මේ විදිහේ උත්තරයක් දෙන්නම්. ඉතින් ඔයාලට මතක ඇති BW service එක අපේ ගොඩක් item දෙන්නේ නැහැ. හැබැයි ඒ වගේ නෙමෙයි LP කියන්නේ රාජ්‍ය ආයතනයක්. ලංකාව තැපෑල කියන්නේ රාජ්‍ය ආයතනයක්. අනිවාර්යයෙන්ම ඔයාගේ item හම්බෙනවා. ඉතින් රටේ තියෙන තත්ත්වයේ එක්ක ඒ කට්ටියගේ පොඩි ඩිලේ එකක් ඇවිල්ලා තියෙනවා. ඒක නිසා තමයි ඔයාගේ item ගොඩක් වෙලා යන්නේ. ඉතින් මගේත් item මේ වෙදි 5ක් 6ක් එන්න තියෙනවා පරක්කු වෙච්චා. ඉතින් ඒකයි හේතුව අනිවාර්යයෙන්ම ඔයාලට හම්බේවි කවදා හරි. ඉතින් ඒක ගැන පොඩ්ඩක් ඉවසීමෙන් බලාගෙන ඉන්න. ඉතින් අද වීඩියෝ එක ගැන මොකක්ද හිතෙන්නේ? ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලා මොනවා හරි දෙයක් ඉගෙන ගත්තද? ඉතින් ඒ ගැන ඔයාලා කමෙන්ට් කරන්න. ඒ වගේම ප්‍රශ්නයක් තියෙනවා නම් ඒව ගැනත් කමෙන්ට් කරන්න. මම අනිවාර්යයෙන්ම රිප්ලයි කරන්නම්. AliExpress ගැන විතරක් ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලට ඔයාගෙන් පුංචි උදව්වක් ඉල්ලන්න ඕන. අපේ channel එක මේ වෙද්දි 2k subscriber සීමාවට ඇවිල්ලා තියෙන්නේ. මේ වෙද්දිත් අපිට 1700ක subscribersලා ඉන්නවා. තව 300ක් විතර තමයි අඩුවට ඉන්නේ subscribersලා 2000 goal එකට යන්න. ඉතින් ඔයාලට කැමති නම් ඔයාලා මගේ channel එකෙන් දෙයක් ඉගෙනගෙන ඔයාගේ order success කරගත්තා නම් විතරක් ඔයාගේ හිතේ කැමැත්තක් තියෙනවා නම් අපිට උදව් කරන්න ඕනේ කියලා අනිවාර්යයෙන්ම අපේ channel එක share කරන්න Facebook Instagram වගේ social media වල. ඉතින් ඔයාලා නිසා තමයි අපි ඉස්සරහට යන්නේ. ඉතින් ඒකත් මතක් කරන්න ඕන. කැමති අය විතරක් අපිට පුංචි උදව්ව කරන්න. හොඳයි ඉතින් එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්.